අපේ රටට විශාලතම විදේශීය විනිමය උපයා දෙන විදේශගත ශ්‍රී ලාංකික ශ්‍රමිකයින් අපිට සම්පතක් බව අමුතුවෙන් කිව යුතු නැහැ. මව් රට අතහැර ගියත් තමන්ගේ යුතුකම් මව්බිම වෙනුවෙන් ඉටු කරන්නට මේ විදේශගත ශ්‍රී ලාංකික ශ්‍රමිකයින් සෑම විටම උත්සාහ දරනවා. මේ ආකාරයට තමන්ගෙන් ඉටු විය යුතු යුතුකම් ඉටු කරමින් සෞදි අරාබියේ රැකියාවල නියුතු ශ්‍රී ලාංකිකයින්ගෙන් සැදුම් ලත් හෙළ දෙරණ සංවිධානය අපේ රටේ දුෂ්කර ප්‍රදේශවල පාසල් සහ පුද්ගලයන් සංවිධාන තෝරා ගනිමින් ඔවුන්ට උදව් උපකාර කිරීමේ සුවිශේෂී මානුෂීය මෙහෙවරක් ආරම්භ කර තිබෙනවා. ඒ අනුව හෙළ දෙරණ සංවිධානය විසින් මාතලේ රත්තොට වේරගම පරාක්‍රම මහා විද්‍යාලයේ සිසු දරු දැරියන් වෙනුවෙන් බටහිර තූර්ය වාදක කණ්ඩායම සඳහා අවශ්‍ය සංගීත භාණ්ඩ ඇතුළු උපකරණ ලබා දීම පසුගියදා සිදු කළා. ළමුන් 100කට අධික පිරිසක් අධ්‍යාපන කටයුතු හදාරන වේරගම පරාක්‍රම මහා විද්‍යාලය එම ප්‍රදේශයේ දරුවන්ට ඇති ඉතා වටිනා සම්පතක්. මෙම දරුවන්ගේ දක්ෂතාවයන් තව දුරටත් ඉදිරියට ගෙන එන්නට විදුහල්පතිතුමා ඇතුළු ආචාර්ය මණ්ඩලය විසින් කරනු ලැබූ ඉල්ලීමකට අනුව සෞදි අරාබිය සේවයේ නියුතු ශ්‍රී ලාංකිකයින් විසින් පිහිටුවාගෙන තිබෙන හෙළ දෙරණ සංවිධානය ඔවුන්ට සහාය ලබා දී තිබෙනවා. රටේ නොසිටියත් රට වෙනුවෙන් තමන්ගෙන් ඉටු විය යුතු යුතුකම් ඉටු කරන්නට මෙලෙස හෙළ දෙරණ සංවිධානය කළ කැපවීම අප අගය කර සිටින්නේ. එවන් කැපවීම් මේ රටේ අහිංසක ජනතාව වෙනුවෙන් තව තවත් අවැසි නිසාවෙනි. අන්න බලන්න වෙරළේ කුඩම්බි දෑත දෙපා.